මෙතන හරිම නිදහස් තැනක් නේද? ඔව් දිලිනි. ජීවිතේට නිදහස, සැහැල්ලුව, සතුට කියන දේ ගොඩක් වටිනවා. එතනින් වටිනම දේ තමයි මානසික නිදහස කියන්නේ. ඔව් අනිවාර්යයෙන්ම අපිට ජොබ් එකක් තියෙනවා නම් අපේ හිතේ සතුට, සැහැල්ලුව හැමදේම තියෙනවා. හිතන්නකෝ දැන් අපි දෙන්නට රැකියාවක් තිබ්බේ නැත්තම් අපේ ජීවිතේ මොන වගේ වෙලා තියෙන්නේ? ඔව් ඇත්තටම අපිට ජොබ් එකක් තියෙන නිසා අද අපි දෙන්නම එහෙම සැහැල්ලුවෙන් සතුටින් මෙතන ඉන්නේ. මේ වෙලාවේ මේ වීඩියෝ එක බලන ඔයත් සතුටින් සැහැල්ලුවෙන් ඉන්න කැමති කෙනෙක් වෙන්න ඇති. විදේශගත වෙලා ඔයා කැමති ජොබ් එකක් කරලා ඒ සතුට සැහැල්ලුව ළඟා කරගන්න ඔයාලා කැමති ඇති. එහෙනම් මේ වීඩියෝ එක අද ඔයාලට. ගෙදරක කාන්තාවනේ ගොඩක්ම බර අදින්නේ. අපේ අම්මලාත් කොච්චර බර අදින්නද? ඔව්. හැබැයි කාන්තාව ඔයාලට පුළුවන් ඒ වගකීම රැකියාවක් කරගෙන ඔයාගේ පවුලට හයියක් වෙන්න. පිරිසිදු කරන්නියක් ලෙස, නැනීවරියක් ලෙස, කෝකිවරියක් ලෙස, සාත්තු සේවිකාවක් ලෙස, කුවේට් ඩුබායි ඇතුළු සියලුම මැද පෙරදිග රටවල් සඳහා නොමිලේ පිටත් වෙන්න. කාන්තා ඔබට සෞභාග්‍ය ලංකා විදේශ රැකියා ආයතනයේ අවස්ථාවක්. ඔයාලා හිතනවා ඇති මේ හැමදේම කරන්න කොහෙන්ද සල්ලි කියලා. ඒවට බය වෙන්න එපා. සෞභාග්‍ය ලංකා විදේශ රැකියා ආයතනයේ අපි ලෑස්ති ඔයාලගේ සියලු වියදම් ආයතනයෙන් කරලා දෙන්න. ඒ කොහොමද ඒ? පාස්පෝට් එක නැති ඔයාලට පාස්පෝට් එක දවසින් හදලා යන්න ගමන් ගාස්තු අපෙන්. පාස්පෝට් එක තියෙන කෙනෙක්ට රුපියල් 5000 10000 අතර ගමන් වියදම් අපෙන්. පළවෙනි පාර විදේශගත වෙන එකෙක් මොනවද දැනගන්න ඕනේ? අපි ඔයාලට පාස්පෝට් එක දවසින් හදලා දීලා දවස් 28ක නේවාසික පුහුණුවකුත් එක්ක පිටත් වීම ඉක්මනින්ම කරලා දෙනවා. පළපුරුදු කෙනෙක් නම්? පළපුරුදු කෙනෙක්ට ඔයාලගේ වීසා එක පැය 24න් අරන් දීලා පිටත් වීම ඉක්මනින්ම සූදානම් කරලා දෙනවා. හැමෝටම විදේශගත වෙන්න කලින් මාසික වැටුප් දීමනාවක් සමග ආකර්ෂණීය දිරි දීමනා රැසක්. ඇතුගල මෙන් නොබිඳෙන විශ්වාසය. අපේ කමට අපේ තැන. අපි සෞභාග්‍ය ලංකා විදේශ රැකියා ආයතනය, නුවර පාර, මාවතගම. Saubhagya Lanka Foreign Employment Agency, Kandy Road, Mawathagama, Kurunegala.